ඉතින් කට්ටියටම සුබ දවසක් කියලා අපි සාදරයෙන් පිළිගන්නවා අදත් බිස්නස් පොඩ්ඩා අපේ YouTube channel එකට. ඉතින් අද කියදන්නේ සුපිරි බිස්නස් එකක්. මේ බිස්නස් එකත් ඕගොල්ලොන්ට වෙනද වගේම සාර්ථකව අතිසාර්ථකව කරන්න පුළුවන්. මාසෙකට සැලකියුතු ආදායමක්, ඒ කියන්නේ ලක්ෂයකට වැඩි ආදායමක් හම්බ කරන්න පුළුවන්. හම්බ කරන කට්ටිය ඉන්නවා, ලක්ෂ 3 හම්බ කරන කට්ටියත් ඉන්නවා මම දන්න කට්ටිය. ඉතින් වෙනද වගේම මාත් එක්ක එකතු වෙලා ඉන්න කට්ටියට ගොඩක් ස්තුතියි. ඒ වගේම ඔයා තාම මම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මම සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් එක කරලා තියාගන්න. මොකද මම ඉස්සරහට දාන්න හදන වීඩියෝ සහ කරන්න හිතන් ඉන්න ව්‍යාපාර ඔයාලට වැදගත් වෙන්න සහ ඔයා කරන්න හිතන් ඉන්න ව්‍යාපාර වෙන්න පුළුවන්. ඒ වගේම මම මීට අමතරව ගොඩක් සෑන්රකියා සහ ව්‍යාපාර සම්බන්ධ වීඩියෝ මගේ channel එකේ දාලා තියෙනවා. ඒවත් ඔයා ගිහිල්ලා බලන්න. අද වීඩියෝ එක තමයි අද බිස්නස් එක තමයි බිම්මල් බිස්නස් එකක් කරන්නේ කොහොමද කියලා. හරි, මේ බිම්මල් බිස්නස් එක දෙවිදියකට කරන්න පුළුවන්. බිම්මල් වගා කරලා විකුණන්න පුළුවන්. එහෙම නැත්නම් තොග ගෙනල්ලා විකුණන්න පුළුවන්. අද කියලා දෙන්නේ වගා කරලා විකුණන විදිය නෙවෙයි. තොග අරගෙන විකුණන විදිය, පැකට් කරලා විකුණන විදිය. හරි, බිම්මල් වගාව ගැන සම්පූර්ණ වීඩියෝ එකක් මම ඉස්සරහදී කියන්න බලාපොරොත්තු වෙනවා. මෙන්න මෙහෙමයි. දැන් ඔයා ඉස්සෙල්ලාම ඔයාගේ මේ පැත්තේ, ඒ කියන්නේ මේක ඔයා හොයාගන්න ඕන ඔයාගේ පැත්තේ කවුද බිම්මල් වගා කරන්නේ කියලා, වගාකරුවා කවුද කියලා. ඉතින් ඔයාට ඒක හොයන්න අමාරු නම් ඒකත් මට කියන්න. මේ මම ඒකටත් ඔයාට හෙල්ප් එකක් දෙන්නම්. ඔයා ඉන්න පළාත මට කමෙන්ට් එකක් දාන්න. මම මේ බිම්මල් වගාකරුවා ඔයාට කොන්ට්‍රැක්ට් කරලා දෙන්නම්. හරි, ඊට පස්සේ දැන් ඔයාට කරන් තියෙන්නේ මේ බිම්මල් වගාවේදී ඔයා ආයාගාවට ගිහිල්ලා කියන්න මට සතියකට බිම්මල් මෙච්චර ඕන කියලා ඔයා ඉල්ලන්න. එතකොට ඔයාට සාමාන්‍යයෙන් සැලකියුතු ගානකට අඩු මුදලකට ඔයාට මේ බිම්මල් ටික සපයා ගන්න පුළුවන්. ඉතාමත් අඩු මුදලකට, ඉතාමත් සහනදායි ලාභදායි මිලකට ඔයාට මේ බිම්මල් ටික ලබා ගන්න පුළුවන්. ඔයා ගේන බිම්මල් ටික ඉවර වෙලා මේ ඔයා පැකට් කරන්න ඕන. ඔයාට මේ පැකට් එක හදාගන්න ඉටි කොලයක් විතරයි යන්නේ. ඉටි කොලයකුයි මේ පොඩි කොල කෑල්ලකුයි විතරයි මේකට කොස්ට් එක කියලා යන්නේ. එහෙම ලොකු කොස්ට් එකක් යන්නේ නැහැ මේ ව්‍යාපාරයට. ඔයා මේ ඉටි කොල කෑල්ල හදාගන්න කියන්නේ ඔයාට මම මේ පැකට් එක හදාගන්න විදිහත් කියන්නම්. ඔයා දන්නවා ඇති සාමාන්‍යයෙන් ඔය මේ ඉටි කොල තියෙනවා කඩවල් වල. මම මේ ඉටි කොලෙත් ඔයාට ෆොටෝ එකක් දාන්න බලන්නම් පුළුවන් වුණොත්. නැත්තම් ඔයා සාමාන්‍යයෙන් කඩේකට ගිහිල්ලා කියන්න මට මේ බිම්මල් පාර්සල් කරන්න ඕන. ඒකට ඉටි කොලේ මොකද්ද කියලා ඔය බුක් ෂොප් එකකට ගියත් ඔයාට ඉටි කොලයක් ගන්න පුළුවන්. මේ ඉටි කොල රෝල් තියෙන්නේ. ඒව අරගෙන ඔයා පැකට් කරන්න ඕන. සීලර් මැෂින් එකක් ගෙනල්ලා ඔයා පැකට් කරන්න ඕන. ඔයාට කොහොමද සීලර් මැෂින් එකක් ගන්න වෙනවනේ දැන් මේ බිස්නස් එක කරනවා නම්. එතකොට මේ ඒක අපිට අපරාධ වෙන්නේ නැහැ ඒ සල්ලි. මේ අපිට දිගටම මේ සීලර් මැෂින් එකෙන් වැඩ කරගෙන යන්න පුළුවන්. ඊට පස්සේ ඔයා පැකට් ටිකක් හදාගෙන ඔයාට ආවේනික මේක ලියාපදිංචි කරලා කරන්නත් පුළුවන්, නොකර කරන්නත් පුළුවන්. නොකර කරන කට්ටියත් ඉන්නවා. ලියාපදිංචි කරේ නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. බිස්නස් එක කරගෙන ගිහිල්ලා මග හරියදී ඔයාට ලියාපදිංචි කරන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයා කැමති නමක් දාලා මේ ව්‍යාපාරය පටන් අරගෙන මම රූපරාම සහිතව ඕගොල්ලන්ට මේ ටික දෙන්නම්. ව්‍යාපාරය පටන් අරගෙන ව්‍යාපාරය කරගෙන යන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ දැන් ඔයා බිම්මල් පැකට් කරනකොට ග්‍රෑම් 100 ග්‍රෑම් 50 ඔයාට කැමති. ඒ කියන්නේ ඔයාලගේ පැත්තේ මිනිස්සු සාමාන්‍ය වියදම් කරන්න පුළුවන් මිනිස්සු ඉන්නවනේ ටික ලොකුවට පැකට් එක ගන්න. නැත්තම් පොඩි ග්‍රාමීය පැත්තක ඉන්නවනම් සහ දුප්පත්, ඒ කියන්නේ එහෙම කියන්නත් හොඳ නැහැ. අඩු ආදායම් පැත්තක වගේ ඉන්නවනම් ඔයා පොඩි පැකට් ගහන්න. දැන් මේ ව්‍යාපාරයක් කරනකොට හැමදේම කියලා දෙන්න ඕන නිසා මේ ටික කියලා දෙන්නේ. ඊට පස්සේ දැන් ඔයා ඒ ටික කරාට පස්සේ නමකුත් දාලා පැකට් එකක් ගැහුවා. පැකට් එක ගැහුවට පස්සේ ඔයා මේ බිම්මල් විකුණන්නේ කොහොමද? ඒක තමයි ඕගොල්ලොන්ට එන ප්‍රශ්නේ. මේ බිම්මල් ඕගොල්ලොන්ට පුළුවන් ඕගොල්ලෝන්ගේ පැත්තෙම ගමක නම් ජීවත් වෙන්න ගෙදර ඉස්සරහා පොඩි මඩුවක් ගහලා බිම්මල් පැකට් ටිකක් තව වෙනත් එළවලු ටිකකුත් දාලා තව ආදායම් මාර්ගයක් කියලා දුන්නා විකුණන්න පුළුවන්. එහෙම නැත්නම් මේ සයන් රැකියානේ ගොඩක් මම උගන්වන්නේ ඕගොල්ලොන්ට. එහෙම නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් පොඩි ට්‍රීවිල් එකක්, එහෙම නැත්නම් බයික් එකක් අනිවාර්යයෙන්ම ගෙදරක තියෙන ට්‍රීවිල් එකක්, බයික් එකක් ලොකුවට කරනවා නම් ඩීම බට් එක්ක උනත් කුලියට ගන්න පුළුවන්. තමන්ගෙම තියෙනවනේ වැඩිය හොඳයි. මම දැන් ට්‍රීවිල් එකක්, බයික් එකක්, ඒ නැත්නම් බයිසිකලයක උනත් කමන්නේ. බිස්නස් එක ආරම්භ කරන්න තමයි ඕන. අඩු පහසුකම් වලින් ආරම්භ කරපු බිස්නස් අද ලොකු කර්මාන්තශාලා වෙලා තියෙනවා. මැලිබන්, සිද්ධාලේප අපි දන්න ව්‍යාපාර ඒවා පොඩි තැනකින් පටන් අරන් මේ ලොකු බිස්නස් දක්වා වර්ධනය කරගෙන තියෙන්නේ. හරි, ඊට පස්සේ දැන් ඔයාට කරන් තියෙන්නේ
ඔයා බිම්මල් ටික ඔයා පැකට් කරලා ඉවරලා ඒ බිම්මල් ටික අරගෙන ඔයා යන්න ඔයාගේ ප්‍රදේශයේ තියෙන මේ කඩවල් වලට ගිහිල්ලා ඔයාට ඒ කඩවල් වලට ලාභයක් තියාගෙන ප්‍රොෆිට් එකක් තියාගෙන ඔයා තමයි ලාභය හදලා බලන්න ඕනේ මේ බිස්නස් එකේ. ඔයාට මම දන්නේ නැහැ නේ ඔයාට බිම්මල් කීයටද හම්බෙන්නේ කිලෝ එකක් කියලා. එතකොට සාමාන්‍යයෙන් මේ පැත්ත වගේ නම් බිම්මල් කිලෝ එකක් රුපියල් 300ට ගන්න පුළුවන්. මේ මං ඉන්න ප්‍රදේශයේ නම්. එතකොට ඔයා ඒවා පැකට් එකේ යන ගාන ඒ කොස්ට් එක බලලා පොට්ටක් ඔයා ඒ ටික දාන්න කඩවල් වලට. මේ කාලේ අමාරුවෙන් ජීවත් වෙන කාලේ හැමදේම මිල වැඩි අමාරුවෙන් ජීවත් වෙන කාලේ ඔයාට මේ වගේ සුළු පොඩි කියන්නේ වැඩි මහන්සියක් නැතුව බිස්නස් එකක් කරලා ඔයාගේ ආදායම් මාර්ගය ශක්තිමත් කරගන්න පුළුවන්. හරි එහෙනම් ඔයා ඒ කඩවල් වලට දාන්න ඊට පස්සේ ඔයා ගමෙන් එළියට යන නගරෙනුත් එළියට යන්න වෙනත් නගර වලට හැමදැනම ඔයාගේ බිස්නස් එක ව්‍යාප්ත කරගන්න. බිස්නස් එක නැගලා යනකොට ටිකක් කාලයක් ඔයාට මේ රෙජිස්ට්‍රේෂන් එකක් ගන්න පුළුවන්. මම බිස්නස් එක රෙජිස්ටර් කරන්නේ කොහොමද? ඔයාගේ නම ඔයාගේ ව්‍යාපාරයේ නම රෙජිස්ටර් කරන්නේ කොහොමද? ප්‍රාදේශීය ලේකම් කාර්යාලයකට ගිහිල්ලා කියලා මම වෙනම වීඩියෝ එකක් මගේ channel එකේ දාලා තියෙනවා. බිස්නස් රෙජිස්ට්‍රේෂන් එකක් ගන්න කොහොමද කියලා ඒකත් ඔයා බලන්න. හරි එහෙනම් ඔයා මාව subscribe කරලා තියාගන්න. මම ඉස්සරහට දාන්න හදන ව්‍යාපාර ඔයාට ව්‍යාපාරිකයෙක් විදියට සහ ව්‍යාපාරිකයෙක් වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් ඔයාට ඒව උමනා වෙන්න පුළුවන්. ඒ නිසා subscribe කරලා notification earl කරලා තියාගන්න. එහා පැත්තේ bell button එක earl කරලා තියාගන්න. එහෙනම් හැමෝටම ජයෙන් වෙන්න සුබ ව්‍යාපාරිකයෝ වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් කට්ටියටම බුස්සන්න.